හැම දිනකටම තෙරුවන් සරණයි මහා සංඝරත්නයන් අවසරයි. අපි ධම්මානුපස්සනාවේ දැන් අද කියවන්න යන්නේ චතුස්සත්‍ය පබ්බේ කියන එක. Therewans everybody, so we are still going through the Maha satipatthana sutraya-2023. So we have reached the last section dealing with the four foundations of mindfulness. That is the section of the four noble truths within the Dhammanupassana. දැන් ධම්මානුපස්සනාව කිව්වහම ඒකට කොටස් පහක් තියෙනවා. ඒවත් දැනන් ඉන්න එක වටිනවා. මොනවද? නීවරණ පබ්බය, ස්කන්ධ පබ්බය, ආයතන පබ්බය, බොජ්ජංග පබ්බය සහ චතුසත්‍ය පබ්බය කියන මේ කොටස් පහ. ඒකෙන් දැන් හතරක් අපි කියවලා ඉවරයි. දැන් අන්තිම පස්වෙනි කොටස චතුසත්‍ය පබ්බය කියන එක තමයි කියවන්නේ. So it is good to know actual and positive. If you can keep it in your mind that within the Dhammanupassana there are 5 sections. There's the section on the hindrances, 5 aggregates, sense bases, enlightenment factors, and the last one is the one that we are going to read now is about the four noble truths. දැන් ඒ ගැන සූත්‍රයේ තියෙන්නේ මහණෙනි තව කාරණාවක් කියමි. එනම් මේ ශාසනයේ භික්ෂුව මේ කොහොමද ධම්මානුපස්සනාවෙන් වාසය කරන්නේ චතුරාර්ය සත්‍ය පිළිබඳව. කොහොමද කියන්නේ? පුනච පරම් භික්ඛවේ භික්ඛු ධම්මේසු ධම්මානුපස්සී විහෙරති චතුසු අරිය සත්‍යේසු. ඒ කියන්නේ නැවතද මහණෙනි භික්ෂුව චතුරාර්ය සත්‍ය පිළිබඳ ධම්මානුපස්සනාවෙන් වාසය කරයි. කතංච පන භික්ඛවේ භික්ඛු ධම්මේසු ධම්මානුපස්සී විහෙරති චතුසු අරිය සත්‍යේසු. මහණෙනි කෙසේද භික්ෂුව චතුරාර්ය සත්‍ය පිළිබඳ ධම්මානුපස්සනාවෙන් වාසය කරන්නේ? ඉද භික්ඛවේ භික්ඛු ඉදං දුක්ඛන්ති යථා භූතං පජානාති. මහණෙනි මේ ශාසනයේ භික්ෂුව මේ දුකයයි යථා භූත වශයෙන් දැනගනි. අයං දුක්ඛ සමුදයෝති යථා භූතං පජානාති. මේ දුකට හේතුවයයි යථා භූත වශයෙන් දැනගනි. අයං දුක්ඛ නිරෝධෝති යථා භූතං පජානාති. මේ දුක්ඛ නිරෝධයයි යථා භූත වශයෙන් දැනගනි. අයං දුක්ඛ නිරෝධගාමිනී පටිපදාති යථා භූතං පජානාති. මේ දුක්ඛ නිරෝධගාමිනී ප්‍රතිපදාවයයි යථා භූත වශයෙන් දැනගනි කියලා ඔන්න ආරම්භ කරනවා බුදුරජාණන්. මේක ටිකක් දිගයි. ඔය තමයි ආරම්භය. So the beginning is like this. Again, a monk abides contemplating mind objects as mind objects in respect of the four noble truths. How does he do so? Here a monk knows as it really is, this is suffering. He knows as it really is, this is the origin of suffering. He knows as it really is, this is the cessation of suffering. He knows as it really is, this is the way of practice leading to the cessation of suffering. මේ ගැන අටුවාවේ තියෙනවා ඒවන් සත්ත බොජ්ජංග වශයෙන් ධම්මානුපස්සන විභජිත්වා ඉදානි චතුසත්‍ය වශයෙන් විභජිතුන් පුනච පරන්ති ආදිමාහ. මෙසේ සප්ත බොජ්ජංග වශයෙන් ධම්මානුපස්සනා බෙදා දක්වා දැන් චතුරාර්ය සත්‍ය වශයෙන් බෙදනු කැමැත්තේ පුනච පරං නැවතද මහණෙනි කීහ. බුදුරජාණන්සේ එහෙම කිව්වේ ඒ නිසා පුනච පරං කියලා. තත්ත ඉදං දුක්ඛන්ති යථා භූතං පජානාති. මෙහි මේ දුකයයි යථා භූත වශයෙන් දැනගන්නවා යනු තපෙත්වා තණ්හං තේ භූමක ධම්මේ ඉදං දුක්ඛන්ති යථා ස්වභාවතෝ ජානාති. තණ්හාව හැර ත්‍රිභූමික ධර්මයන් මේ දුකයයි යථා ස්වභාව වශයෙන් දැනගනී කියන එකයි. මොකක්ද මේ වාක්‍යය තියෙන එක හරිය වැදගත් වාක්‍යයක්. තණ්හාව හැර ත්‍රිභූමික ධර්මයන් මේ දුකයයි කියලා යථා ස්වභාවයෙන්ම දැනගන්න. අන්න ඒක තමයි දුක්ඛ සත්‍ය කියන්නේ. කොහොමද ඒක තේරුම් ගන්නේ? තණ්හාව හැර ත්‍රිභූමික ධර්මයන්ට කියන වචනයක් තමයි දුක කියන්නේ. ත්‍රිභූමික කියන්නේ මොකද්ද? Dukkha Nirodha Marga. No, sorry. Nirodha is never, never is. Dukkha Nirodha can't count under dukkha.
No, I was reading just what is here. ත්‍රිලක්ෂණය කියන එකම නෙවෙයි ත්‍රිභූමික කියලා වචන ත්‍රිභූමක කියලා ත්‍රි නෙවෙයි තේ භූමක දුක්ඛස්ස නෑ තේ භූමක ධම්මේ තේ භූමක ධම්මේ භූමි තුනට අයත් ධර්ම තමයි So anyway, so first this starts with this and further, which means referring to the previous sections. That's why the Buddha says and further. And then when he says he clearly knows according to reality this is suffering, he puts aside craving and understands all things of the three planes of becoming a suffering according to nature. That's how they translate this section. He leaves what? He puts aside craving. Yes. And understands all things of the three planes of becoming or existence as suffering according to nature. ඒක තමයි ත්‍රි භූමික මෙතන තේ භූමක කියන්නේ ඒකයි. තේ භූමක කියන්නේ whatever kind of existence. Not whatever kind. කාම භූමි, රූප භූමි, අරූප භූමි කියලා භූමි තුනක් තියෙනවා. ආන්නේ භූමි තුනේ තියෙන සියලු දේවල් තණ්හාව හැර දුක්ඛ සත්‍යයටයි. තණ්හාවයි දුක්ඛ සමුදය සත්‍යයට. ඒකයි ඒකේ හරියම වැදගත් දෙයක් තේරුම් ගන්න. මේ ලෝකේ කියලා යමක් තියෙනවා නම්, පරලෝකේ කියලා යමක් තියෙනවා නම්, සංසාරේ කියලා යමක් තියෙනවා නම්, කාම රූප අරූප කියලා මේ ලෝක යමක් තියෙනවානේ සියල්ලයි දුකට. හැබැයි ඒ ඇතුලේ තියෙනවානේ තණ්හාව කියලා එකක්. තණ්හාව අයිති දුකටම නෙමෙයි. දුකටත් අයිති. නමුත් තණ්හාව ගණන් ගන්නේ දුක්ඛ සමුදය සත්‍ය. තණ්හාවත් දුකට තමයි අයිති. දුක්ඛ ලක්ෂණයෙන් යුක්තයි තණ්හාව. නමුත් තණ්හාව සලකන්නේ දුක්ඛ සමුදය සත්‍ය. තණ්හාර ඉතුරු සියල්ලට කියන වචනයක් තමයි දුක කියන්නේ. භූමි තුනටයි. ඒකයි. එතකොට තස්සේව කෝපන දුක්ඛස්ස ජනිකං සමුට්ඨාපිකං පුරිම තණ්හං අයං දුක්ඛ සමුදය. එහිදී ඒ දුක හට ගන්නන කාම රූප අරූප කියන භූමි තුනම දුකයි කියවනේ. ආන්නේ දුක හට ගන්නනේ දුකට හේතු වෙන පුරිම තණ්හා කලින් තිබුණු තණ්හාව. ඒ කියන්නේ හේතුව වශයෙන් ක්‍රියාත්මක වෙච්ච තණ්හාව තමයි දුක්ඛ සමුදය කියලා කියන්නේ. So the point is whatever mode of existence, what that is called here, this three kind of existence, that is, if we put craving aside, that is considered as the truth of suffering. The craving is put aside because the craving is especially considered within the second truth, and that's the truth of the origination. So understanding that means knowing that the preceding craving produces then the craving. The suffering. එතකොට දැන් මේ අපිට ඇහැට පේන, ඇහෙන, දැනෙන යම් තාක් දේවල් තියෙනවනේ. ඒ ඔක්කොම කාම ලෝකෙට දාන්න පුළුවන්. එහෙනම් ඒ ඔක්කොම දුකට තමයි යයි. දැන් මේ බණ කිව්වට, බණ ඇහුවට, භාවනා කළාට ඔය ඔක්කොම කාම රූප අරූප තුන ඇතුලේ සිද්ධ වෙන දේවල්. එහෙනම් ඒ ඔක්කොම දුකට තමයි යයි. ඒකම මේ සියල්ල අපිට ලැබුණේ මොකක් නිසාද? කලින් තීච්ච තණ්හාව. තණ්හාවෙන් තමයි අපි මේ සියල්ල ලබන්න ඉපදුනේ. ආන්නේ තණ්හාව තමයි දුකට හේතු. So then the Maratha was saying that with the craving is because of the craving in the previous existence. We got this birth, and because this birth is within the sensual sphere, we get all the suffering from this. ඊට පස්සේ අපි හිතමු අපි මිය ගිහිල්ලා ආයෙත් උපදිනවා කියලා. ඇයි අපි ආයෙ උපදින්නේ? මේ ජීවිතයේ තියෙන තණ්හාවෙන්. මේ ජීවිතයේ තියෙන තණ්හාවෙන්ද අපි ආයි කාම ලෝකේ උපදින්නත් පුළුවන්, ධානය වැඩුවා නම් රූප ලෝකෙක උපදින්නත් පුළුවන්, අරූප ධානය වැඩුවා නම් අරූප ලෝකෙ උපදින්නත් පුළුවන්. ඒ අපිට ලැබෙන කාම රූප අරූප ඒ ටික ඔක්කොම දුකයි. ඒ ටික අපිට ලැබුණේ මේ ජීවිතයේ තිබිච්ච තණ්හාවෙන්ද. ආන්න ඒක දුක්ඛ සමුදය. And Peter Hamburger was further explaining, let's say even if we consider the next life,
So even if we don't end up in the sensual sphere, we might end up in the fine material sphere or immaterial sphere, which corresponds to the fine material jhanas or immaterial jhanas. So whatever mode of existence we get, that is because of this life craving. So that is the truth of origination. එතකොට ඒ ලැබෙන කාම රූප අරූප ටික තමයි අනාගතේ අපිට ලැබෙන දුක. So that is the future suffering that is there because of craving. ඊට පස්සේ තියෙනවා උපින්නම් අප්පවත්තින් නිබ්බානං අයං දුක්ඛ නිරෝධය. ඒ දෙකෙහි නොපැවැත්ම නම් වූ නිබ්බාණය තමයි දුක්ඛ නිරෝධය කියන්නේ. ඒ දෙක කියන්නේ තණ්හාවයි කාම රූප අරූප භවත්‍රයයි. අන්නේ දෙක නොපැවැත්ම තමයි නිවන කියලා කියන්නේ. So when there is neither of those two, then what is the Pali word for pavatna? අප්පවත්ති. පවත්තින් is පැවැත්ම, අප්පවත්තින් is නොපැවැත්ම. Yes, non-occurrence. And so where there is non-occurrence of either of those two things, then that is the truth of cessation of Nibbana. Either of those two things means what? This is very important point. So that's why I asked question. said the need of those two is the threefold existence and the craving. Yes, that's the thing. Need of two things means three existence and the craving. Non-existence of those four things is the cessation of suffering. Dukkha parijānanaṁ samudaya pajahanaṁ nirodha saccikaraṇaṁ ariya maggaṁ ayam dukkha nirodhagāmini patipadāti yata swabhava jānātīti atto. දුක පිරිසිඳ දන්න, සමුදය ප්‍රහාණය කරන, නිරෝධය සාක්ෂාත් කරන ආර්ය මාර්ගය තමයි දුක්ඛ නිරෝධගාමිනී පටිපදාව කියලා කියන්නේ. එහි කාර්යය තමයි යථා ස්වභාවය දැන ගැනීම. යථා ස්වභාවය දැන ගැනීමේ අර්ථයෙන් දුක පිරිසිඳ දකින, සමුදය ප්‍රහාණය කරන, නිරෝධය සාක්ෂාත් කරන ආර්ය මාර්ගය Dukkha Nirodhagamini Patipada Satya. So the truth of the path leading to the cessation of suffering and understanding of recognizing that clearly means knowing or clearly recognizing that which clearly knows or recognizes the truth of suffering, abandons the origin of suffering and realizes the cessation of suffering. That is the path leading to the cessation of suffering. අවශේෂ ආර්ය සත්‍ය කතා තපෙත්වා ජාති ආදීනම් පදභාජන කතා විසුද්ධි මග්ගේ විත්තාරිතායේව මේ ආර්ය සත්‍ය පිළිබඳ තවත් තොරතුරු දැනගන්න ඕන නම් විසුද්ධි මාර්ගය කියවන්න කියලා කියනවා. So the rest of the explanation about the Four Noble Truths is to be found in the Visuddhi Magga. නමුත් ජාති ආදීනම් පදභාජන කතා හැර ඒ කියන්නේ ජාති ජරා ව්‍යාධි මරණ කියන ඒවා පිළිබඳව මේ මෙතනදීම තවදුරටත් කරුණු පැහැදිලි කරනවා. ඒව හැර තවදුරටත් චතුරාර්ය සත්‍ය ගැන දැනගන්න ඕනි නම් මේ විසුද්ධි මාර්ගය කියවන්න. ඒ විසුද්ධි මාර්ගයේ විස්තර වශයෙන් තියෙනවා. ඒ කියන්නේ විසුද්ධි මාර්ගය ලිව්වේ මේ පොත ලියන්න කලින් බුද්ධඝෝෂාන්තරු. විසුද්ධි මාර්ගය තමයි බුද්ධඝෝෂාන්තරු ඉස්සෙල්ලාම ලිව්වේ. ඒකෙ හින්දා උන්වහන්සේගේ ඊට පස්සේ ලියපු අටුවා හැම එකකම විසුද්ධි මාර්ගයට සම්බන්ධ කරනවා වැඩි විස්තර අවශ්‍යයව. ඒකයි මේ කියලා තියෙන්නේ. මේ සුමංගල විලාසිනී අටුවා විතරක් නෙවෙයි සියලුම අටුවාවල තියෙන සම්ප්‍රදාය ඒකයි. වැඩි විස්තර ඕන කෙනෙක් ඕනි නම් විසුද්ධි මාර්ගය බලන්න කියනවා. Because the Visuddhi Magga was written composed before the commentaries were put down into writing in Pali. So that's why when the sections that are relevant are exactly same that are to be found in the Visuddhi Magga, and the Venerable Buddhaghosa refers to the Visuddhi Magga. දැන් විසුද්ධි මාර්ගය කියන එක ගැන දන්නවද මොනවා හරි? මොනවද දන්නේ විසුද්ධි මාර්ගය ගැන?
විසුද්ධි මාර්ගයේ විස්තර කරලා තියෙන සීල විසුද්ධි, චිත්ත විසුද්ධි, ditthi විසුද්ධි, කාංකා විතරණ විසුද්ධි, මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධි, ඥාන දර්ශන විසුද්ධි, පටිපදා ඥාන දර්ශන විසුද්ධි, ඥාන දර්ශන විසුද්ධි කියලා විසුද්ධි 7 තමයි විසුද්ධි මාර්ගයේ විස්තර කරලා තියෙන්නේ. So the path of purification basically is a lengthy explanation about the 7 purifications mentioned in the Rilachariyat Sutta in Majjhima. ඒ විසුද්ධි 7 ගැන විස්තරය තියෙන සූත්‍රය තමයි රතවිනීත සූත්‍රය කියන්නේ මජ්ක්‍ධිම නිකායේ තියෙන. ඒ සූත්‍රය පදනම් කරගෙන තමයි විසුද්ධි මාර්ගය ලියලා තියෙන්නේ. ඒකම විසුද්ධි 7 ගැන දීඝනිකායේ දසුත්තර සූත්‍රයේ තියෙනවා මට මතක හැටියට. දසුත්තර සංගීති කියන සූත්‍ර දෙකේ දෙකෙන් එකක හෝ විසුද්ධි 7 ගැන සඳහන් වෙලා තියෙනවා. According to the Marathang's knowledge or memory, this is also mentioned in the Dasuttara Sutta or the chanting according to the tense or something like that as one of the last suttas of Dīඝanika. මොකද දැන් බුද්ධඝෝෂ හාමුදුරුවන්ට බුද්ධඝෝෂ හාමුදුරුව ගැන දැනගන්න ඕන. මේ බුද්ධඝෝෂ හාමුදුරුවන්ගේවනේ අපි කියවන්නේ. ඒ ගැන මම පොඩ්ඩක් කියනවා නම් මේ ලෝකේ 5 වෙනි සියවස වෙනකොට හොඳටම අටුවා පරිස්සම් කරගෙන පිරිසිදුවට තියාගෙන ඇවිල්ලා හිටියේ ලංකාව. ලංකාවේ මහා විහාරය. ඉතින් බුද්ධඝෝෂ හාමුදුරුවන්ගේ ගුරුවරයා කිව්වා ලෝකේ අනිත් හාමුදුරුවන්ට නෑ අටුවා පිරිසිදුවට ලංකාවට ගිහිල්ලා සිංහල අය ගාව තියෙන අටුවා පාලි භාෂාවට හරවන්න කියලා. එතකොට ලෝකේ අනිත් හාමුදුරුවන්ටත් පාවිච්චි කරන්න පුළුවන් කියලා. මොකද සිංහල භාෂාව දන්නේ අපි විතරයි. පාලි භාෂාව ඔක්කොම හාමුදුරුවෝ දන්නවා. ඒකින්ද බුද්ධඝෝෂ හාමුදුරුවෝ ලංකාවට ඇවිල්ලා මහා විහාරයෙන් ඉල්ලා හිටියා සිංහල අටුවා දෙන්න පාලි භාෂාවට හරවන්න කියලා. ඒතකොට සිංහල හාමුදුරුවෝ කිව්වා එහෙම එකපාරට දෙන්න බෑ. මෙන්න මේ ගාථා දෙකටවත් අටුවා ලියාගෙන ඉන්න. එතකොට ඔයාට ඒ වැඩේ කරන්න පුළුවන්ද කියලා අපිට තීරණය කරන්න පුළුවන් කියලා ගාථා දෙකක් දුන්නා. අන්තෝ ජටා බහි ජටා ජටා ජටිතා පජා තන්තං ගෝතම පුච්ඡාමි කෝයිමං විජ්ජටේ ජටං කියන ගාථාවයි සීලේ පතිට්ඨාය නරෝ සපඤ්ඤෝ චිත්තම් පඤ්ඤංච භාවයන් ආතාපිනිපකෝ වික්ඛු සෝයිමං විජ්ජටේ ජටං කියන මේ ගාථාවයි දුන්නා. ඒ ගාථා දෙකට අටුවා ලිවීමක් වශයෙන් තමයි ඒ විසුද්ධි මාර්ගයෙන් ලොකු පොත ලියලා තියෙනවා. ඉතින් ඒ පොතේ ගොඩාක් අතිරේක විස්තර අන්තර්ගත වෙනවා. ඉතින් බුද්ධඝෝෂ හාමුදුරන්ට මේ මෙතන ලියන්න ඕන ටික මෙතන ලියන්න නැතුව ඒ පොත බලන්න කියනවා. ඒකයි හැමතිස්සෙම මේ වැඩි විස්තර විසුද්ධි මාර්ගයෙන් බලන්න කියලා කියනවා. So that was the kind of introduction what the Visuddhi Magga was about. So the summary is this way. So according to the tradition we have, so after the first council the Tripitaka was put together, but already some knotty points were explained by the teachers, by the elders. Not only elders, even Buddha at the first Sangha council. Everything was coming from the Buddha. Like, so anyway, so but those explanations were not put in the Tripitaka. They were kept as kind of explanation or tradition. So when Venerable Mahinda brought Buddhism to Sri Lanka, the Tripitaka was kept in Pali, but the explanations were kind of translated in the old Sinhala. And anyway, those days most monks, probably all monks knew Pali. So then fast forward we go about 700 or 800 years later, during the time of Buddhaghosa. Venerable Buddhaghosa, the monks in Sri Lanka felt it's good if the commentaries or these explanations that were also memorized probably and kept well preserved were written down, but it's good to write them down. No. It is not Sri Lankan monks thought. Indian monks, Indian monk thought, elder monk,
if commentary is available in Sinhalese monk, translated into Pali, it is useful for everybody in the world. Because I heard he was invited by the Maha. No. It is not that way. He was sent to Mahavihara by his teacher. Oh, okay. So then I don't know who gave me this wrong idea. So he was sent from India, and then here he studied the commentaries that were in the old Sinhala, and before translating, he was given kind of a test whether he has good knowledge, and he was given this stanza from Dhammapada. From Samyutta Nikaya, Devata Samyutta. Okay, so from Samyutta Nikaya, Devata Samyutta, once the kind of verse was given to him to give explanation. So take this verse, he produced the Visuddhi Magga in Pali. So when the monks read it, they were satisfied and allowed him to translate the commentaries into Pali. දැන් ඒ වගේ ලියපු එක අටුවාවක් තමයි මේ අපි කියවන්නේ. සුමංගල විලාසිනී තමයි මේකේ නම. මේ දීඝනිකායේ තියෙන අටුවාව. අපි දීඝනිකායයි දීඝනිකාය අටුවාවයි දෙකම කියව තමයි යන්නේ මේ. So we are reading both the sutta and the commentary, but both are now available in Pali. එතකොට ඔන්න දැන් බුදුරජාණන් වහන්සේ ඊගාට දේශනා කරනවා කතමංච භික්ඛවේ දුක්ඛං අරිය සත්‍යං. මහණෙනි දුක්ඛ ආර්ය සත්‍ය කුමක්ද? ජාතියද දුකයි, ජරාවද දුකයි, මරණයද දුකයි, ශෝක පරිදේව දුක් දුම්නස් උපායාස කියන්නේ දැඩි වෙහෙස ඒ ඔක්කොම දුකයි. අප්‍රියයන් එක්ක එකතු වෙන එක දුකයි. ප්‍රියයන්ගෙන් වෙන් වෙන එක දුකයි. යමක් කැමතිද ඒ දේවල් නොලැබීම දුකයි. කොටින් කිව්වොත් පංච උපාදානස්කන්ධයම දුකයි. So, and what monks is the noble truth of suffering? Birth is suffering, aging is suffering, death is suffering, sorrow, lamentation, pain, sadness, and distress. Can you read me the Pali, please? කතමංච භික්ඛවේ දුක්ඛං අරිය සත්‍යං ජාතිපි දුක්ඛා ජරාපි දුක්ඛා මරණම්පි දුක්ඛං ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස දුක්ඛ දෝමනස්ස පායාසාපි දුක්ඛා. So the distress is not very good. So sorrow is kind of ශෝක. Yes, strong sadness, sorrow. Okay, lamentation, pain, or this is pain. No, grief. No, I don't like it. Physical and mental pain, or physical and mental unpleasantness, and upayasa is kind of completely you are shattered by like this is like extremely strong distress. Okay. Anyway, the little explanations are given for each and every word. So we will get to that. Okay. So then also being attached to the unpleasant or unloved, and being separated from the loved or pleasant and or endearing ones, and then not getting what one wishes for is suffering, and in short, 5 aggregates subject to clinging are suffering. කතමාච භික්ඛවේ ජාති. මහණෙනි ජාතිය නම් කුමක්ද? යා තේසං සත්තානං තම්හි තම්හි සත්තනිකායේ ජාති සංජාති ඔක්කාන්ති අබිනිබ්බන්ති කන්දානම් පාතුභාවෝ ආයතනනම් පටිලාභෝ අයං උච්චති භික්ඛවේ ජාති. ඒ සත්වයන්ගේ ඒ සත්ව නිකායවල ජාතියක් සංජාතියක්. ඒ කියන්නේ ජාති කියන වචනේ තව අර්ථය වැඩි කර මනාකොට ඉපදීමක්. ඔක්කාන්ති බැස ගැනීමක්. එනතම් පහළවීමක් වගේ එකක්. සිංහලෙන් තියෙන එක බලමු හොඳට එතකොට පැහැදිලි වෙනවා. අණ්ඩජ ජලාබුජයන්ගේ වශයෙන් උප්පත් ස්ථානයට බැස ගැනීම. සංසේදජ ඕපපාතික වශයෙන් ප්‍රකටව ඉපැත්ම. පරමාර්ථ වශයෙන් ස්කන්ධයන්ගේ පාදුර්භාවයක්. يعني පහළවීම. ෂඩායතනයන්ගේ ලැබීම. මහණෙනි මෙය ජාතියයි කියනු ලැබේ. So, and what marks his birth in whatever beings
whatever group of beings there is birth, coming to be, coming forth at the appearance of aggregates, acquisition of the sense basis, that monks is called birth. ඔව් එතකොට දැන් මේවෙන් අපිට අදාළ අපිට සම්බන්ධ ඒව මොනවද කියන්න පුළුවන්? නෑ මේ ಜಾති කියන වචනයට දැන් බුදුරජාණන්සේ අර්ථ 6ක් විතර දීලා තියෙනවා. තම්හි සත්තනික ಜಾති, සංජාති, ඔක්කාන්ති, අබිනිබ්බන්ති, කන්දානම් පාතු භාවෝ, ආයතනනම් පටිලාභෝ. 6ක් තියෙනවා. අර්ථ 6ක් තියෙනවා ಜಾති කියන වචනයට. එක්ක විස්තර 6ක් තියෙන්නට ඕන. යන්නේ ගැන. ඒතකොට ಜಾති කියන එක තේරුම් ගන්න එකම විශාල අමාරු වැඩක්. ಜಾති කියන එක ලේසියෙන් තේරෙන්නේ නැහැ. දැන් ළමෙක් ඉපදුනා, මං ඉපදුනා කියලා වගේ සුළුවට ඒක තේරුම් ගන්න බෑ. ඒක විශාල කාරණාවක් ගැඹුරු. ඒ ගැන මේ අපිට සාකච්ඡා කරන්න පුළුවන් ටික. So the Maha saying, so there are 6 specific terms mentioned there in the sutta that when the Buddha defines what birth is. So the Maha pointed out that this birth, just saying yes, a child is like popping out of the mother, that is the birth, and that is it. So it is not as easy like that. It is much more wide and deeper things, and it takes sort of work to get some understanding about that. So we can discuss this at least a little bit. දැන් මෙතන අටුවාව තියෙනවා යා තේසං සත්තානන්ති ඉදං ඉමේසං නාම නියමා භාවතෝ සබ්බ සත්ත පරියාදාන වචන. ඒ කියන්නේ වෙන් කිරීමක් නැතුව සියලු සත්වයන් ගැන සලකලාය මෙහෙම කියලා තියෙන්නේ කියලා කියනවා. තම්හි සත්ත්‍නිකායේති ඉදම්පි සබ්බ සත්තනිකාය පරියාදාන වචන. තම්හි සත්තනිකාය කියන එකෙන් අදහස් කරන්නේ සියලු සත්ව නිකායන් ආවරණය කරන වචනය. So the beginning that is whatever being and all kind of beings, it just means really whatever kind of being in whatever order of being. එතකොට වෙන වචනය වලින් කිව්වොත් 31 තලයේම යම් උපතක් සිද්ධ වෙනවා නම් අන්න ඒක තමයි මෙතන ಜಾති කියලා කියන්නේ. If you consider the 31 planes of existence, so whatever kind of birth, something like birth happens where there is, can we say like new being? There are no absolute new beings. No, but if you say birth, I don't know if like people in English, if a deva appears, they call it a birth. So this is kind of... simply we can say for all birth. But when we specifically consider, then we use different words. That's why the Buddha used 6 different terms there. Because Jananang Jati. But they are considered all as the birth, even though normally we call birth just like normal births. ජනනය වෙනවා නම් යමක්, උපදිනවා නම් යමක්, හට ගන්නවා නම් යමක්, ආන්න ඒක ಜಾති කියලා මුලින්ම අටුවාව කියනවා. ජනනං ಜಾති. ජනනය වීම තමයි ಜಾති කියලා කියන්නේ. එතකොට සවිකාරම් පඨමාභි නිබ්බත්ත කන්දාන මේතං අධිවචන. විකාර සහිතව, ඒ කියන්නේ කිසියම් විකෘති, කිසියම් හැඩගැහිම් සහිතව ස්කන්ධයන්ගේ ප්‍රථම පහළ වීමට ಜಾති කියලා කියන්න පුළුවන්. So they were birthing or arising or coming up or something like that of a being is there, that is the birth. And if there is some like extra stuff happening, no, savikarānaṁ paṭamābhi nibbatta kandāna mētaṁ adivacana. සවිකාර කියන්නේ මට තේන හැටියට කිසියම් විකෘතියකටපත් වෙලා කිසියම් හැඩයක් අරගෙන, දැන් එක්ක මිනිස් හැඩයක් හෝ දිව්‍ය හැඩයක් හෝ පත්තෑග්ගේ හැඩයක් හෝ භූතේගේ හැඩයක් හෝ මොකක් හරි හැඩයක් අරගෙන ස්කන්ධයන්ගේ පහළවීමක් වෙනවා නම් අන්න ඒකට කියනවා ಜಾති කියලා. ස්කන්ධ මොකක් හරි හැඩ ගැහිලා forming or deforming. The first occurrence of some forming or deforming of like
new being, that is the birth. That means like, I think it's mentioned like in case of humans, it's the time of conception, not when the baby goes out. ඒ වගේම එතන නිබ්බත්ත කන්ධානමේත ස්කන්ධයන් පහළ වෙන රූප වේදනා සංඥා සංකාර විඥාන යම් විදිහකින් අලුතෙන් හට ගන්නවා නම් අන්නේ හට ගැනීමට කියනවා ජාති කියලා. So whenever there is the 5 aggregates appear or start functioning, that is considered as the birth. දැන් මෙතන තියෙනවානේ මේ සවිකාරාණන් කියලා. විකාරයකටපත් වෙලා යමුති. දැන් මිනිස් හැඩයක් ගෙන ස්කන්ධ පහළ වෙන්න පුළුවන්. කාක්කෙක්ගේ හැඩයක් අරගෙන ස්කන්ධ පහළ වෙන්න පුළුවන්. අලියෙක්ගේ හැඩයක් අරගෙන ස්කන්ධ පහළ වෙන්න පුළුවන්. පෙරේතයෙක්ගේ හැඩයක් අරගෙන ස්කන්ධ පහළ වෙන්න පුළුවන්. දෙවියෙක්ගේ හැඩයක් අරගෙන ස්කන්ධ පහළ වෙන්න පුළුවන්. අනේ මොකක් හරි විකෘතියක් හැඩයක් අරගෙන ස්කන්ධයන්ගේ පහළ වීම තමයි ජාති කියලා කියන්නේ. Can the vikara be translated as like සවිකාරාණ විකාර සහිත එතකොට සංජාතීති ඉදං ඉනිස්සා ඒව උපසග්ග මණ්ඩිතං වේ වචන. සංජාති කියන්නේ අර ಜಾති කියන එකම තව උපසර්ගයක් දාලා අර්ථය වැඩි කළා. දැන් අපි කියනවා පිරිසිදු සුපිරිසිදු කියලා. අන්න එයාගේ තව උපසර්ගයක් දාලා ඒ වචනේ අර්ථය තව වැඩි කරලා තියෙනවා. So kind of the first word was jati or janati, ne? Jati, not janati. No. Jati. Sanjati ti. But the word is jati. Jati. Original word is jati. So like birthing, and the second one is birthing up. So it's like and they say it's like emphasis on the birth. එතකොට සායව අනුපවිට්ඨාකාරේන ඔක්කමනට්ඨේන ඔක්කන්ති. එහිදීම අනුපවිට්ඨාකාරය කිසියම් ප්‍රවේශ වීම ආකාරයකින් පහළ වීම වගේ එකක් තමයි ඔක්කමන්ති කියලා කියන්නේ. Okkamati means coming to being, something like that. It means without like, it sounds to me like some other external causes. Like for us we need mother and father, so I think this one applies to some higher realms and maybe hell realms where the being just kind of appears. අනුපවිට්ඨාකාරේන ඔක්කමනට්ඨේන ඔක්කන්ති. ඔක්කමන කියන්නේ නිකන් ඒත් ඉතින් යම්කිසි පහළ වීමක්, වැස ගැනීමක්, ප්‍රකට වීමක් ඒ වගේ අදහසක් තියෙනවා. නිබ්බත්ති සංකාතේන අබිබ්බත්තට්ඨේන අබිනිබ්බත්ති. අබිනිබ්බත්ති කියන්නේ පහළ වීම කියන අදහසම තමයි. දැන් මේක සිංහලට පරිවර්තනය කරලා තියෙන එක බැලුවොත් උප්පත්ති ස්ථානයට බැස ගැනීමක් වේද කියන එකයි. උපදින තැනට බැස ගන්නවා නම් ඒක අබිනිබ්බත්ති කියන්න පුළුවන්. So the second word is very similar. So wherever you kind of descend in the place of being, that is called another word. Then in English they have coming to being and coming forth. ඉති අයං චතුබ්බිතාපි සම්මුති කතානවා. මේ හතරෙන් සම්මුති සත්‍යයට අදාළ දේවල් තමයි කියන්නේ. සම්මුති කතා. ජාති, සංජාති, ඔක්කාන්ති, අබිනිබ්බන්ති කියන මේ හතරෙන්ම කියවෙන්නේ ලෝක සම්මතයට අදාළ සම්මුති කතා. So anyway, these 4 terms used, they are using conventional language. They are considered within the conventional level of the truth, the conventional truth. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ළමයෙක් ඉපදුනා, කුරුල්ලෙක් ඉපදුනා, දෙවියෙක් ඉපදුනා, එක්ක දෙවියෙක් පහළ වුණා, ප්‍රේතෙක් ඉපදුනා කියලා ඔය ලෝකේ ඕන කෙනෙක්ට තේරෙන විදිහට කියන්නේ. ආන්නේ තමයි සම්මුති කතා. ජාතිය ගැන කතා කරනකොට ඒ සම්මුති කතාවෙනුත් කොටසක් පැහැදිලි කරන්න පුළුවන්.
So anyway, so those, when you use conventional language and you talk about a birth or appearance or a birth of a child or a birth or appearance of a divine being or falling somebody into the hellish realm, so you use these terms to describe how so-called new being starts functioning in some sphere of existence. But this is just conventional language of talking about a birth. කන්දානම් පාතු භාවෝති අයං පන පරමත්ත කතා. So then the next two terms, Yes, two ආයතන. the next two terms, they are on the ultimate level, truth level. So that is the appearance of appearance of the five aggregates, or getting the six sense bases. That is considered as the ultimate truth level. ඒක වෝකාර බවාදීසු ඒක චතුපංච බේදානං කන්දානං ඒව පාතු භාවෝ න පුග්ගලස්ස තස්මින් පන සති පුග්ගලෝ පාතු භූතෝති වෝහාර මත්තං හෝති. දැන් ස්කන්ධයන්ගේ පහළවීම ආදී වශයෙන් ඒ කතා කරන ඒවා කියන කියද්දී ඒකවෝකාර භවය, එක්කෝ චතුවෝකාර භවය, එක්කෝ පංචවෝකාර භවය ආදී ස්කන්ධයන්ගේ පහළවීම තමයි කන්දානම් පාතු භාවෝ කියන වචනෙන් අදහස් කරන්නේ. එහෙම නැතුව පුද්ගලයෙක් නෙවෙයි. නමුත් ඒ ස්කන්ධයන්ගේ පහළවීම ඇති කල්ලි ඒකවෝකාර භව, චතුවෝකාර භව, පංචවෝකාර භව ආදී පුද්ගලයෙක් ඉපදුනා කියලා ව්‍යවහාර මාත්‍රයක් තියෙනවා. සත්වයෙක් ඉපදුනා පුද්ගලයෙක් ඉපදුනා කියලා ව්‍යවහාරය කරන්න පුළුවන්. So then, as this is this is I don't know what they call it, like mode of being, vohara. So vohara means the usage. We can use those words. Usage. No, but this eka, chatura, pancha. So anyway, some So anyway, some beings, they have one kind of aggregate actually. Yes. Some beings have 4 aggregates and some beings have 5 aggregates. So all of these are included into this, within this, the appearance of the 5 aggregates. But this is the ultimate truth level of expression. So all this is considered there, but when we say that the 5 aggregates or 4 or 1, for that case, appeared in the normal way, we are talking about the birth of some kind of being. ඒකවෝකාර භව, චතුවෝකාර භව, පංචවෝකාර භව කියන මේවා ගැන මොනවද ඔබලාගේ දැනුම? කොහොමද ඔබලා අහලා තියෙන්නේ කියන්නේ? ඒකවෝකාර භවය කියන්නේ මොකද්ද? ඒකවෝකාර භවයේ තියෙන ස්කන්ධ එකයි. පංචස්කන්ධයෙන් එකයි තියෙන්නේ. චතුවෝකාර භව කියන්නේ ඒවයේ ස්කන්ධ 4ක් තියෙනවා. පංචවෝකාර භව කියන්නේ ඒවයේ ස්කන්ධ 5ම තියෙනවා. ඒ ඔක්කොම ස්කන්ධ තියෙන ඒ තැන් සලකලා තමයි කන්දානම් පාතු භාවෝ කියන මේ වචනේ කියලා තියෙන්නේ. In the Pali, only kandanam, not panchaskandha. No. Kandanam paatu bhava. So that was my bad. The Buddha, as usual, is very precise, so he just says appearance of the aggregates. So he does not say 5. So because some beings, they have actually 1 aggregate only, some beings have 4 and some have 5. So that's why all these 3 cases are included within that expression. එතකොට ස්කන්ධ එකක් තියෙන්නේ කාටද? කොයි සත්වයන්ටද? නෑ. ස්කන්ධ එකක් තියෙන අසඤ්ඤ සත්වයන්. මොකක්ද ඒගොල්ලන්ට තියෙන ස්කන්ධය? සංඥාව නෑ. They have 5 material body only. ඒගොල්ලන්ට තියෙන්නේ fine material body ඒක එච්චරම හොඳ අදහසක් නෙවෙයි. ඒගොල්ලන්ට තියෙනවා රූපස්කන්ධය. රූපස්කන්ධයනොත් ඒගොල්ලන්ට තියෙනවා විතුජ රූප කියන රූප කොටස. එච්චරයි. කර්මජ, චිත්තජ, ඍතුජ, ආහාරජ කියලා රූප උපදින ක්‍රම 4ක් තියෙනවා.
ඒකෙන් මට මතක හැටියට හැබැයි ඒ අසඤ්ඤ සත්වයන්ට තියෙන ඍතුජ රූප විතරයි. එන්නේ ඒගොල්ලන්ට තමයි කියන්නේ ඒකවෝකාර භවය. So according to Dhammarakita's memory and Vedamic classification, you have different kinds of matter or one classification is depending on how the matter is produced. So one of them is climate produced matter, or if you like nature causes produced matter, and these impercipient beings have form of that kind. They don't have the karma-born or mind-born matter. They just have this kind of climatic-born body, or form out of the 5 aggregates. ඒගොල්ලන්ට සිතක් නැහැ. They don't have mind at all. ඊගාවට තියෙනවා චතුෝකාර භව. චතුෝකාර භවයේ ස්කන්ධ 4ක් තියෙනවා. මොනවද තියෙන ස්කන්ධ 4? වේදනා ස්කන්ධය, සංඥා, සංකාර, විඥාන කියන මේ ස්කන්ධ 4 තියෙනවා. රූපස්කන්ධය නෑ ඒගොල්ලන්ට. So then the fine material beings, they don't have the not fine material. Immaterial. Immaterial beings, they don't have the form aggregate, so they have just feelings or experiencings, perception, formations and consciousness. ඊට පස්සේ තියෙනවා පංචවෝකාර භවය. පංචවෝකාර භවයේ ඉන්න අයට රූප වේදනා සංඥා සංකාර විඥාන පහම තියෙනවා. අපි වගේ. Then you have the 5 aggregates, the kind of beings that have all 5 aggregates like us. So that's the normal 5 aggregates. එතකොට දැන් මේ 31 තලයෙන් තල 4ක් චතුෝකාර. තල 1ක් ඒකවෝකාර. ඉතුරු තල 31න් 5ක් ගියාම කීයද? 26යිනේ. ඉතිරි 26 පංචවෝකාර. So out of the 31 planes of existence, the four aggregate beings, they are to be found on 4 spheres, and non-percipient beings one sphere of existence, and the rest of them, that is 26 spheres of existence, are beings that have all 5 aggregates. එතකොට ඔන්න ඔය කියාපු ඔක්කොම තැන්වල කවුරු හරි උපදිනවා නම් ස්කන්ධයන් පහළ වෙනවා නම් අන්න ඒකට තමයි ජාති කියලා කියන්නේ. But anyway, if you talk on the ultimate truth level and you say the appearance of aggregates, so it means in any sphere of existence out of the 31 spheres of existence. ඊට පස්සේ තියෙනවා ආයතනානම් පටිලාභෝ කියලා තියෙනවා. ආයතනානි පාතු භාවන්තානේව පටිලද්දානි නාම හොಂತಿ. සා තේසම් පාතු භාව සංකාතෝ පටිලාභෝති අත්තෝ. දැන් ආයතනානම් පටිලාභය කියලා කියන්නේ කොහොමද කියන්නේ? ඒ උපත හා සමගම ආයතන 6 හෝ 5ක් හෝ කීයක් හෝ ලැබෙනවා. ආන්නේ ආයතනයන්ගේ පහළවීම ගැන තමයි කියන්නේ ආයතනානම් පටිලාභෝ. So another way of expressing the idea of birth in the ultimate level truth of expression is acquiring the sense basis. So whether again the sense basis you can have different number of sense bases, but whatever number of sense bases you acquire, the acquisition of the sense basis is the ultimate level of expressing that a being is born. එතකොට දැන් කන්දානම් පාතු භාවෝ කියන වචනේ ආයතනනම් පටිලාභෝ කියන වචනේ පරමත්ත දේශනා. ජාති සංජාති ඔක්කාන්ති අබිනිබ්බන්ති කියන මේ වචන 4 වෝහාර දේශනා. ලෝකයයි ලෝකෝත්තරයම නෙමෙයි. මේ දෙකම ලෝකයම තමයි වචන 6ෙන්ම කියවෙන්නේ ලෝකයටයි තියලා. ලෝකෝත්තර මොකුත් නැහැ. හැබැයි ලෝකෝත්තර නොවුනට ඒක අපිට බෙදන්න පුළුවන් වෝහාර දේශනා සහ පරමත්ත දේශනා. පරමත්ත දේශනා කියලා කියන්නේ කොහොමද කියන්නේ? ඒක ටිකක් විස්තර කරනවා. මේ අර්ථය කියන එක දෙකට බෙදලා තියෙනවා හීනාර්ථ සහ පරමාර්ථ කියලා.
අර්ථ කියන්නේ හිතෙන් දැනගත හැකි දේවල් වලට. හිතෙන් දැනගත හැකි දේවල් විමසලා බැලුවාම නොපෙනී යනවා නම් ඒ අර්ථ වලට ඒ හිතෙන් දැනගත හැකි දේවල් වලට කියනවා හීනාර්ථ කියලා. හිතෙන් විමසලා බලනකොට තව තවත් අර්ථය ප්‍රකට වෙලා එනවා නම් ඒවට කියනවා පරමාර්ථ කියලා. එතකොට ಜಾති සංජාති ඔක්කාන්ති අබිනිබ්බත්ති කියන්නේ හීනාර්ථ. එහෙනම් වෝහාර දේශන. කන්දානම් පාතු භාවෝ ආයතනානම් පටිලාභෝ කියලා කියන්නේ පරමාර්ථ. ඒ කියන්නේ වඩා උසස්. අර හීනයකට වඩා උසස් අර්ථය තමයි පරමාර්ථ කියලා කියන්නේ. ලෞකික ලෝකෝත්තර කියන ભેදය වෙන එකක්. ඒක වෙනම සාකච්ඡා කරන්න ඕනේ. So the Markdam is giving explanation what is the ultimate truth level and conventional truth level, because somebody asked whether that means worldly and like or mundane and supramundane. So those two things are two different things. Just the conventional means you just use the conventional language and normal way of talking, and if you want to get to the, if you examine the meaning or truth or what lies behind the normal words and find a kind of analytical background which cannot be really to, let's say you find the essence, I don't know how to put it. If you find the essential way how to express the thing, then that is the ultimate one. And maybe they are called like a lesser meaning and ultimate meaning. ඒකයි ලෞකික ලෝකෝත්තරයි ಜಾති දෙකක්. ලෞකික කියන කාරණාවයි ලෝකෝත්තර කියන කාරණාවයි එකක්. හීනාර්ථයි පරමාර්ථයි කියන්නේ තව එකක්. But these are two completely different things. This division on the common meaning or common truth and the ultimate truth or ultimate meaning is one thing, one division, one classification, and mundane and supramundane is completely another classification. එතකොට මොනද ආයතනනම් පටිලාභෝ කියන ආයතන ලැබෙනවා. ඒ ආයතනත් එක එක අර භව අනුව වෙනස්. දැන් අපිට මේ පංචවෝකාර භවයේ ආයතන 6ම තියෙනවා. ඇහැ කන නාසය දිව ශරීරය මනස කියන 6ම තියෙනවා. හැබැයි ඒකවෝකාර භවයට ගියාම එහි ආයතන එකක්වත් පනවන්න බෑ මගේ දැනුමේ හැටියට. කාය ආයතනය පොට්ටබ්බ එහෙම පනවන්නත් බෑ මේක. අසඤ්ඤ සත්‍යයෙන් මොකක්ද තියෙන ආයතනය කියලා හෙව්වොත් ඇහැ තියනවා කියලා කියන්නේ විදිහක් නැහැ. ඇහත් රූපත් කනත් ශබ්දත් නහයත් ගන්ධත් දිවත් රසත් කායත් පොට්ටබ්බත් තියනවා කියලා පෙන්වන්න විදියකුත් නැහැ. මනසත් ධම්මත් තියනවා කියලා පෙන්වන්න විදියකුත් නැහැ. හැබැයි ධාතු මාත්‍රයක් තියෙනවා. රූප මාත්‍රයක්. ඉතින් ඒකින්ද ඒකවෝකාර භවයේ තියෙන ආයතන මොනවද කියලා මට හරියට මතක් වෙන්නේ ඒක පොත බලන්න ඕන ආයි. හැබැයි පංචවෝකාර භවයේ තියෙනවා එක ආයතනයක් විතරයි. මනසත් ධම්මත් විතරක් තියෙනවා. ඇහත් රූපත් නැහැ, කනත් ශබ්දත් නහයත් ගන්ධත් දිවත් රසත් කායත් පොට්ටබ්බත් නැහැ. මනසත් ධම්මත් විතරක් තියෙනවා චතුෝකාර භවයේ. So within the impercipient beings, Dhammakita said he would have to check the books, but it seems there is probably no sense base there. And with the beings that have 4 aggregates, it's only one sense base, that's the mind and mind objects, sense base. And for the beings that have all 5 aggregates, is there a difference? Is there means? In Brahmaloka, do they have all the 5 senses or not? Now when we go to the immaterial sphere Brahma worlds, no, that one I said, but but in fine material Brahma worlds, they have eyes, ears, and mind. Yeah, so they have 3 actually. 3. Yes. And then in the sensual sphere, they of the 5 normal senses are possible as well as the mind. So you can get up to 6.
අන්න ඒ වගේ මේ ආයතනානම් පටිලාභෝ කියන වචනයම ගොඩාක් ගැඹුරුයි. සාකච්ඡා කරන්න ඕන, පැහැදිලි කරගන්න ඕන, කියවන්න ඕන. ඒතර මේ දැන් බලන්න මේ අපි මේ තාම කතා කරන්නේ ජාති කියන වචනේ ගැන. Still we are at the level that birth is suffering. Birth is suffering, yes. Birth is suffering. It's not easy thing to understand or realize. Birth is suffering is extremely deep thing. We can't still understand what birth is. Birth is suffering is further deep. එතකොට අන්නේ විදිහට දැන් බුදුරජාණන් මේ මහණේ ජාතිය නම් කුමක්ද කියලා ප්‍රශ්නය අහලා ඒ සත්වයන්ගේ ඒ සත්වනිකාවල ජාතියක් සංජාතියක් ඔක්කාන්තියක් අබිනිබ්බන්තියක් ස්කන්ධයන්ගේ පහළවීමක් ආයතනයන්ගේ ලැබීමක් වේද මහණෙනි මෙන්න මේක ජාතිය කියලා කියනවා කියලා තමයි ඒ කිව්වේ. එතකොට තව මොනවද අපිට ඒ ගැන කතා කරන්න තියෙන්නේ? ඊට පස්සේ අපිට දැන් කියන්න පුළුවන් බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අනුව අතීතේ හෝ අනාගතේ හෝ දැන් හෝ යම්තා ජාතිය කියලා දෙයක් වෙනවා. උපතක් කියලා දෙයක් මේ ලෝකෙ සිද්ධ වෙනවා නම් ඒ සියලු උපතවල් කන්ටේන් කරලා තමයි මේ වාක්‍ය හදලා තියෙන්නේ බුදුරජාණන්. අතීතේ දෙයියෙක් බ්‍රහ්මයෙක් කවුරු හරි ඉපදුනා නම් ප්‍රේතෙක් අසුරෙක් තිරිසනෙක් ඒ ඔක්කොම උපතවල් මේ වාක්‍ය ඇතුළට දාන්න. අනාගතේ කවුරු හරි උපදිනවා නම් මොනම ක්‍රමයකින් හරි උපදිනවා නම් ඒ සියලු ක්‍රම මේ වචනේ ඇතුළට දාන්න. අද කාලේ මේ අපේ ලෝකේ හරි අපේ චක්‍රවාටේ හරි වෙන සක්වලවල් හරි වෙන ආලෝක වර්ෂ කෝටියක් එහා තියෙන එකක හරි කවුරු හරි කෙනෙක් උපදිනවා නම් ඒ ඔක්කොම පොතවලුත් මේ වාක්‍ය ඇතුළට දාන්න පුළුවන්. So what more to say about this? So where the past being birth of beings in the past in whatever level or kind of existence now or in the future or in whatever kind of level of existence or birth, all this can be summarized and is covered by this definition given by the book. ඊට පස්සේ ඕනේ නම් අපිට තව මේක මෙහෙමත් කරන්න පුළුවන්. අතීත අනාගත පච්චුප්පන්න જાතියක් තියෙනවා. හීන ප්‍රනීත જાතියක් තියෙනවා. ඕලාරික සුකුම જાතියක් තියෙනවා. දුර ළඟ જાතියක් තියෙනවා. අජ්ජත් බහිද්ද જાතියක් තියෙනවා. ඔය 11 ආකාරයේම જાතිය කියන කාරණාව මේ වාක්‍ය ඇතුළට දාන්න පුළුවන්කම තියෙනවා. So or you can use the 11-fold classification as past, present, future, coarse and subtle, far and near, internal or oneself and others, probably in this case. And there was no high and low, no, Yes. No painful. Not painful. හීන පනීත. Yes. ඕලාරික සුකුම. Yes. දුර ළඟ. Yes. අජ්ජත් බහිද්ද. And අතීත අනාගත පච්චුප්පන්න. So no, because this is kind of difficult because the Hina Panita and Olarika and Sukuma in English they seem very similar. Like inferior, so they say usually this inferior and superior and coarse and subtle. Oh. Those are the four, and then internal and external and far and near, and then the three direction time wise, that is past, now and future. එතකොට මේ ජාතිය කියන එක කාරණාව තේරුම් ගන්නකොට ඒක සමස්තයට සම්බන්ධ කරන්න ඕන. ජාතිය හරියට තේරුම් ගන්නවා නම් එයා 31 තලය තේරුම් ගත්තා වෙනවා. ඊට පස්සේ ජාතිය හරියට තේරුම් ගන්නවා නම් ඒ ජාති හැමතිස්සෙම සිද්ධ වෙන්නේ කර්මානුරූපව. කර්ම තේරුම් ගත්තා වෙනවා. කාම භවයේ ජාතියක් වෙනවා නම් කාමාවචර කර්මයකට අනුව. රූප භවයේ ජාතියක් වෙනවා නම් රූපාවචර කර්මයට අනුව. අරූප භවයේ ජාතියක් වෙනවා නම් අරූපාවචර කර්මය අනුව තමයි සිද්ධ වෙන්නේ. ඒ ජාති හරියට තේරුම් ගත්තොත් එයා කර්මයක් තේරුම් ගත්තා. කර්මය සහ විපාකයක් තේරුම් ගත්තා වෙනවා. So then the other point is if somebody truly deeply understands the birth, part of that is understanding the cause for the birth
is previous karma. So depending on the previous karma, the birth happens. So based on some immaterial level kind of karma, one gets birth in the immaterial spheres, and depending on fine material kind of karma, one gets the birth in the fine material spheres, and based on some sensual sphere level of karma, one gets the birth in the sensual sphere level. So then part of the birth is actually understanding the cause for that and so on. Like karma vipaka, or the action and result. ඒක මූලික සම්මාදිට්ඨියට සම්බන්ධයි. මූලික සම්මාදිට්ඨිය කියලා කියන්නේ අත්ති අයං ලෝකෝ අත්ති පරෝ ලෝකෝ. මෙලවක් ඇත පරලොවක් ඇත. ඊට පස්සේ සම්බන්ධයි අත්ති සුකට දුක්කටානම් කම්මානම් පලං විපාකෝ. කරන හොඳ නරක කර්මයන්හි සැප දුක් විපාක ඇත. කියන මෙන්න මේ කාරණා. ඊට පස්සේ අත්ති සත්තා ඕපපාතික. ඕපපාතික සත්වයක් ඇත. කියන මේ මූලික සම්මාදිට්ඨිය තියෙනවා නම් තමයි මේ ಜಾති කියන කාරණාව හරියට තේරුම් ගන්න පුළුවන්. And it's also connected with the basic right view. So that is the tenfold basic right view, and the three parts that apply. No, 4 parts. 4 parts, yes. Atti ayamloka, atti paroloka. Yes. So අත්ති අයං ලෝකෝ අත්ති පරෝ ලෝකෝ අත්ති සත්තා ඕපපාතික අත්ති සුකට දුක්කටානම් කම්මානම් පලං විපාකෝ. There are good and bad results of good and bad deeds, or fruition of good and bad deeds depending on the karma. That's one of the points in the basic right view. And then there is this world and there is the next world or other world. So those are 2 other points, and there are they call them spontaneously born beings, but that means there are beings that are born by appearing. That means not a completely new being, but like without mother and father. The best one is without mother and father. This world and other world means, now we talk about panchavokara bhava, chatuvokara bhava, ekavokara bhava. These are the this world and other worlds. Sensual sphere, fine material sphere, immaterial sphere, these are the this world and other worlds. So if you want to have basic right view, you have to have knowledge about all these things. Then if you have the knowledge about all these things, then we can say you have the knowledge about jat, or the birth. The other world is? Other worlds are basically too many. No, I think the main point is in that view is not the nihilistic view. When you die, that's the end of everything. Yes, you can't extinguish it. Yeah. So other worlds are immaterial or? Immaterial, material, fine material, all sort of other worlds are there, waiting for you. එන අපි අද මෙතකින් නවත්තමු. එන හැම දිනකටම තෙරුවන් සරණයි. Maybe none of them are maybe this arahats. Maybe they are not waiting.